ලංකාවේ පිහිටලා තියෙන තවත් තරුම පුදුම ස්ථානයක් තමයි සීගිරිය කියන්නේ. ලංකාවේ අය වගේම දෙස් විදෙස් කොයි කාගෙත් සිත් ඇද බෙද ගන්නා තැනක් තමයි සීගිරිය. ඇත්තටම සීගිරිය හැදුවේ කවුද? බොහෝ දෙනෙක් කියන්නේ කාශ්‍යප රජතුමාගේ විශිෂ්ට නිර්මාණයක් තමයි සීගිරිය කියලා. හැබැයි ඊටත් එහාගේ ඉතිහාසයක් සීගිරියට තියෙනවා කියලා පිළිගන්න වෙලා තියෙනවා. සීගිරිය ගැන පරීක්ෂණ පවත්වන පරීක්ෂකයන් නම් කියන්නේ සීගිරිය රාවණ රජුගේ නිර්මාණයක් බවයි. කාශ්‍යප රජු තම පියා වුණු ධාතුසේන රජතුමාව ඝාතනය කිරීමෙන් පසු තම සොහිරා වුණු මුගලන්ට බයේ මෙවන් නිර්මාණයක් කරන්නට ඇතැයි සිතීම පහසුයි. කාශ්‍යප රජු සීගිරිය තමන්ගේ බලකොටුවක් විදියට නැත්නම් මාලිගාවක් විදියට සීගිරිය භාවිතා කරලා තියෙනවා කියලා මහවංශයේ සඳහන් වෙනවා. රාවණ රජුගේ නිර්මාණයක් වුණු සීගිරිය කාශ්‍යප රජතුමා ප්‍රතිසංස්කරණය කළා භාවිතා කරන්නට ඇතැයි සිතීමට පුළුවන්. රාවණ රජුගේ කාලයේ සිව දෙවියන් නැදීම අප සියලු දෙනාම දන්නා කරුණක්. එම නිසා අතීතයේදී සීගිරිය ශිවගිරිය යන නමින් හඳුන්වා ඇත. කොහොම වුණත් සීගිරිය සම්බන්ධ සැඟවුණු තොරතුරු රාශියක් හා කතන්දර බොහොමයක් පවතිනවා. 1960 දශකයේ ලංකාවේ සැඟවුණු ඓතිහාසික තොරතුරු සම්බන්ධ පරීක්ෂණය කරපු ආචාර්ය සූර්ය ගුණසේකර මහතා සීගිරියවට ගම්මානයකට යන විට වයෝවෘද ඇස්සද්ද පුද්ගලයෙක් හම්බ වෙනවා. ඒ හම්බුණු වයෝවෘද මිනිසා හරි අපූරු කතාවක් කියලා තියෙනවා. ඒ කාලේ ලංකාවේ ප්‍රථම පුරාවිද්‍යා කොමසාරිස්වරයා වෙච්ච HCP බෙල් මහත්තයා සමග කීප දෙනෙක් සීගිරිය තරණය කරන බවත්, ගලතුලට පිවිසිය හැකි දොරටුවක් ඔවුන්ට හමු වූ බවත්, එම දොරටුවෙන් ඇතුල් වූ පසු කුටීර ගණනාවක් තිබුණු බවත්, එම කුටීර ඇතුලේ පුරාවස්තු හා වටිනා පොත්පත් රාශියක් හමුණු බවත්, ඒ සියල්ල බෙල් මහත්තයා රැගෙන ගිය බවත්, ඉන්පසුව මේ දොරටුව කොන්ක්‍රීට් දාලා වහලා දාන්න කියලා බෙල් මහත්තයා අනකල බව ඔහු පවසා සිටියා. මේ සිද්ධියට සම්බන්ධ වුණ සියලුම දෙනා යම් යම් හේතු නිසා අකාලයේ මිය ගිය බවත්, ඔහු පමණක් ජීවත්ව සිටි බවත්, එක දවසක් උදෑසන අවදි වෙනකොට තමාගේ ඇස් දෙක අන්ධ වෙලා තිබ්බ කියලා ඔහු පවසා සිටියා. හැබැයි අපිටත් මේ කතා විශ්වාස කිරීමට හැකි කරුණු කාරණා රාශියක් තියෙනවා. අදට සීගිරියේ තාක්ෂණය ගැන කතා වෙනවා. අදට සක්‍රීය පවතින වතුරු මල් තියෙනවා. සීගිරියේ කඳුමුදුනට වතුර රැගෙන ගිය ආකාරය අදට සොයාගත නොහැකි තාක්ෂණයක්. එවන් තාක්ෂණයක් තිබූ සීගිරිය අද අප සීගිරි පර්වත මුදුනට යන වගේ දුෂ්කර ගමනකින් රජ කෙනෙක් ගමන් කළා යයි සිතීම සැක සහිතයි. ඇතැම් පිරිස් පවසන ආකාරයට සිංහපාදයට මදක් ඉහලින් සීගිරි පර්වතයේ ඇතුළට පිවිසිය හැකි දොරටුව පවතින්නට ඇතැයි මත බල කරයි. තවත් පිරිස් සඳහන් කරන්නේ සීගිරිය පර්වතය මුදුනට යාමට පර්වතය ඇතුළෙන් සෝපානයක් තිබූ බවත්, එය කරකටක යන්ත්‍රය ලෙස හැඳින් වූ බවත්, ඒ යක්ක ගෝත්‍රිකයන් විසින් නිර්මාණය කරන්නට ඇති බවත් මත බල කරනවා. කොහොම වුණත් HCT බෙල් රැගෙන ගොස් සිංගලන්ත කෞතුකාගාරයේ තැන්පත් කරලා තියෙන මේ පොත් රැගෙන කියවන්නට හැකි නම් ලංකාවේ සැඟවුණු ඉතිහාසය පිළිබඳ බොහෝ තොරතුරු දැන ගැනීමට හැකි වේවි. එහෙනම් සීගිරිය සැඟවුණු රහස් එක්ක අදට මම ඔබෙන් සමුගන්නම්.